ජාත්‍යන්තර කාන්තා දිනය අදයි. එක්සත් ජාතීන්ගේ සංවිධානය විසින් 1977 වර්ෂයේදී මාර්තු මස 8 වන දින ජාත්‍යන්තර කාන්තා දිනය වශයෙන් ප්‍රකාශයට පත් කර ඇති අතර, එතැන් සිට වර්තමානය දක්වා එක්සත් ජාතීන්ගේ සංවිධානය මගින් සාමාජික රටවල් විසින් සෑම වර්ෂයකම මාර්තු 8 වන දින ජාත්‍යන්තර කාන්තා දිනය සමරනු ලබනවා. සියලුම කාන්තාවන් සහ ගෑනු දරුවන් අයිතිවාසිකම් සමානාත්මතාවය සවිමත් කිරීම යන තේමාව කරගෙන කාන්තා දිනය එළිදක්වා තිබෙනවා. ජාත්‍යන්තර කාන්තා දිනය සමගාමීව දැනුමට තිරසර හෙටක් සවිමත් අයක් මග වෙයි යන්න ප්‍රධාන තේමාව කරගනිමින් රටක කාන්තා දින වැඩසටහන් ක්‍රියාත්මක කිරීම සැලසුම් කිරීම වැඩිදුරටත් දක්වා තිබෙනවා.